ඉතින් iPhone 15 series එක බොහොම මෑතකදී රිලීස් වුණා. සැප්තැම්බර් 12 වෙනිදා තමයි ඉවෙන්ට් එකක් තියලා Apple එකෙන් මේක රිවීල් කළේ. ඉතින් ඊට පස්සේ මේ වෙද්දී ඒක available අපිට purchase කරන්න පුළුවන් විදිහට තියෙනවා. ඉතින් ලංකාවේ shops වල තියෙනවා. ඒගොල්ලොත් advertisement දානවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ iPhone 15 series එක ගැන නෙමෙයි. iPhone 15 එකක් නොමිලේ ගන්න විදියක් ගැන. මේක බොරුවක්, prank එකක්, ආතල් වීඩියෝ එකක් මොකුත් නෙමෙයි. ඇත්තටම iPhone 15 එකක් ඔයගොල්ලන්ටත් දිනා ගන්න පුළුවන් කිසිම මුදලක් වියදම් කරන්නේ නැතුව සම්පූර්ණයෙන්ම නොමිලේ. ඉතින් වීඩියෝ එකට එන්න වීඩියෝ එකේදී කතා කරමු කොහොමද මේක කරන්න කියලා. මේක පුංචි වීඩියෝ එකක්. ඒ ගැන ඔයගොල්ලන්ව දැනුවත් කරන්න. ඉතින් මම ගිය අවුරුද්දේ හරියට මේ වගේ කාලෙ වෙද්දී මේ වගේ වීඩියෝ එකක් කළා. එතෙන්දී මම කිව්වා iPhone 14 එකක් දිනාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වැඩේ සිද්ධ කරන්නේ මම නෙමෙයි. Tenorshare කියලා software company එකක් තියෙනවා. ඔයගොල්ලෝ ගොඩක් අය අහලා ඇති. Tenorshare කියලා කියන්නේ mobile phones වලට අදාළ software හදන company එකක්. ඒගොල්ලන්ගේ software තමයි මම මේ වෙද්දී review කරලා තියෙන Tenorshare 4U key කියන එක. ඊට පස්සේ මේ ඊයේ පෙරේදා වීඩියෝ එකක් දැම්මා Tenorshare iAnyGo කියන ඒ වගේ software ගොඩාක් ගැන මම review කරලා තියෙනවා මගේ channel එකේ. ඔයගොල්ලන්ට Tenorshare කියලා search කළොත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒවා mobile phones වලට අදාළ software. උදාහරණයක් විදිහට මම මේ ළඟදී රිවිව් කරපු iAnyGo කියලා කියන්නේ ඔයා Android phone එකක් පාවිච්චි කළත් Apple phone එකක් පාවිච්චි කළත් ඔයාගේ location එක වෙනස් කරන්න පුළුවන් software එකක්. ඒ කියන්නේ ඔයා අනුරාධපුරයේදී ඔයාගේ GPS location එක වෙනස් කරතේ ඔයා කොළඹ ඉන්නවා. ඒතකොට ඔයා කාටරි live location යවුවත් current location යවුවත් WhatsApp එකේ වෙන්න පුළුවන් වෙන ඕනි map එකක. ඔයා අර set කරපු location එක තමයි පෙන්නන්නේ. live ඇත්ත location එක නෙමෙයි. ඔයාට virtually set කරලා ඔයා ලෝකේ ඕන තැනක ඉන්නවා කියලා set කරන්න පුළුවන්. මම උඩින් YouTube card එකක් දාන්නම්. ඒ iAnyGo software එකේ review එක බලන්න. ඉතින් ඔන්න කම්පැනි එකෙන් මේ සැරේ ඒගොල්ලන්ට සෙලිබ්‍රේෂන් දෙකක් තියෙනවා. එකක් තමයි iPhone 15 series එක රිලීස් වෙච්ච එක. අනිත් එක iOS 17 රිලීස් වෙච්ච එක. ඉතින් මෙන්න මේ දෙකට සමගාමීව කම්පිටිෂන් එකක් සංවිධානය කරලා තියෙනවා. මේ කම්පිටිෂන් එකට සහභාගී වෙන ඕනම කෙනෙක්ට පුළුවන්. ඉතින් මේ කම්පිටිෂන් එකේ ගොඩක් තෑගි දෙනවා. software නොමිලේ දෙනවා, software වලට coupons දෙනවා, Amazon gift cards දෙනවා. ඒ විතරක් නෙවෙයි iPhone 15 එකකුත් දෙනවා. ඉතින් මේ කම්පිටිෂන් එකට සහභාගී වෙන සම්පූර්ණයෙන්ම නොමිලේ කියලා මම කියන්නේ කිසිම මුදලක් වියදම් වෙන්නේ නැහැ කියලා. ඉතින් මම දැන් ස්ක්‍රීන් රෙකෝඩ් එකේදී කියලා දෙන්නම් කොහොමද කම්පිටිෂන් එකට එන්ටර් වෙන්නේ කියලා පුංචි සිම්පල් ස්ටෙප් එකක් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ. යමු ස්ක්‍රීන් රෙකෝඩ් එකට. ඉතින් වැඩේ හරිම සරලයි. මම දැන් මේ අවිල්ල ඉන්නේ iOS 17 and iPhone 15 sale කියලා ඒගොල්ලෝ දාලා තියෙන ඒගොල්ලන්ගේ මේ කම්පිටිෂන් එකට අදාළ page එකට. ඉතින් මේ page එකට අදාළ link එක මම පල්ලා description එකේ සහ මගේ comment section එකේ pin comment එකක් විදිහට දාලා තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා මේක ගැන හැඳින්වීමක් කරන්නම්. ඉතින් මේ iOS 17 discount කියලා කියන්නේ iOS 17 ආපු හින්දා iOS 17 users ලට සහ අනිත් හැමෝටම මේගොල්ලෝ discount දෙන්න තීරණය කරලා තියෙනවා. ඉතින් අපි ඒක ක්ලික් කරලා පල්ලෙහාට ගියාම අපිට පෙන්නනවා ඒගොල්ලන්ගේ තියෙන software වලට ඒගොල්ලෝ discount දීලා තියෙනවා. උදාහරණයක් විදිහට alt data එකට ලොකු discount එකක්, iCare phone, ඊට පස්සේ alt data WhatsApp recovery, ඊට පස්සේ 4U key වගේ ඒවාට discount දීලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි තවත් පල්ලෙහාට ගියොත් buy one get one free offer එකකුත් ඒගොල්ලෝ දීලා තියෙනවා. මේ buy one get one free කියලා කියන්නේ ආ එක software එකක් ගත්තොත් ඒකට මේ software එක නොමිලේ හම්බ වෙන offer එකකුත් තියෙනවා. ඊට පස්සේ අපි තවත් පල්ලෙහාට ගියොත් $5ක් off all products වලට එතනත් coupon එකක් තියෙන්නේ $5ක් off වෙනවා ගන්න ඕනම product එකකට. ඉතින් මෙතනදී නම් මේ coupon එක ගන්නවාට කරන්න තියෙන have you say would you prefer to update iOS 17? iOS 17 වලට update කරන්න කැමතිද නැද්ද කියලා විතරයි අහන්නේ. yes ද no ද undecided ද කියලා දුන්නා නම් මෙතනින් කෙලින්ම ඔයාට හම්බ වෙනවා මේ $5 coupon එක. ඉතින් මම මෙතනින් දෙනවා undecided කියලා. ඔන්න coupon එක හම්බුණා. මෙතනින් $5 off කරගන්න පුළුවන්. මේ තියෙන iPhone එක දිනන එක නෙමෙයි. මේ තියෙන ඉතුරු ඒගොල්ලන්ගේ මේ competition එකේ හම්බ වෙන discount ටික. ඉතින් iPhone 15 එක දිනන්න මෙන්න මේක උඩටම තියෙනවනේ iPhone 15 කියලා එකක්. pin iPhone 15 කියලා මෙන්න මේක ක්ලික් කරාම. ඉතින් මෙන්න මේක ක්ලික් කරාම මෙතනදී කියනවා එතනදී ඒගොල්ලෝ iPhone 15 එකක් දෙනවා. ඊට පස්සේ Amazon $500 gift card එකක් දෙනවා. $200 gift card දෙකක් දෙනවා. සහ $100 gift card 3ක් දෙනවා කියලා. ඉතින් මේ කම්පිටිෂන් එකට අතුල් වෙන්න ඔයගොල්ලෝ කරන්න ඕනේ ස්ටෙප්ස් ටික කියලා තියෙනවා. ඔයාගේ email address එක දාන්න, number එකක් draw කරන්න පුළුවන්. ඊට පස්සේ follow us on Twitter. Twitter එකේ follow කරන්න ඕනේ. Wait for the winners list. ඔක්තෝබර් 22 වෙනිදා winner list එක මේගොල්ලෝ announce කරනවා කියලා. ඉතින් ඒක ගොඩක් දුරට Twitter එකේ තමයි දානවා. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් Twitter එක follow කරන්න ඕනේ. ඉතින් මම ඉස්සෙල්ලාම මගේ email එක මෙතෙන්ට දෙනවා. ඉතින් ඊට පස්සේ මම submit කියලා click කරනවා. submit කියලා click කරාට පස්සේ ඔන්න අපිට number එකක් draw කරන්න එනවා. ඉතින් මම go කියලා දුන්නාට පස්සේ right මට ඔන්න number එකක් ආවා. ඉතින් ඊට පස්සේ මේගොල්ලෝ කියනවා winners will be revealed at Tenorshare Incorporation Twitter account. Twitter account එකේ තමයි දාන්නේ ඔක්තෝබර් 22 වෙනිදා 2023 කියලා. ඉතින් ඔන්න follow කරන්න ඕනේ ඒකින්ද Twitter එක. මෙන්න මේක click කරා
Twitter එකට යන්න. ඉතින් දැන් ඔයාලට තියෙන්නේ මෙන්න මේ follow කියන එක ක්ලික් කරන්න. ඉතින් වැඩේ හරි වැඩේ සම්පූර්ණයෙන්ම ඉවරයි. ඔච්චරයි කම්පිටිෂන් එකට එන්ටර් වෙන්න ඔයාලට කරන්න තියෙන්නේ. දැන් ඔයාලට ආයි කම්පිටිෂන් එකට එන්ටර් වෙන්න බෑ. මේක සබ්මිට් කළාට ඔයාලට නම්බර් එකක් දීලා තියෙන ආයි go කියලා එකක් නැහැ. Twitter එකත් follow කරලානේ තියෙන්නේ. හැබැයි ඔයාලට මේ chances කීපයක් ගන්න පුළුවන්. ඒක කරන ක්‍රමය තමයි ඔයාලට කැමති නම් පුළුවන්. මේකයි Twitter එකේ retweet කරන්න. එහෙම නැත්නම් Facebook එකේ share කරන්න. එතකොට ඔයාලට මේ තව numbers කීපයක් ගත්තා මේ හැම number එකකටම chance එකක් තියෙනවා. ඉතින් ඔන්න Facebook එකේ share කරන්න යමුකෝ. click කරාම වෙන pop-up window එකක් open වෙනවා. post to Facebook කියලා දුන්නා. වැඩේ හරි. ඔන්න තව chance එකක් හම්බ වුණා. ඉතින් අන්න එතකොට ඔයාලට පුළුවන් go කියන එක click කරලා තව number එකක් ගන්න. ඉතින් ඔන්න මේ number එකත් එතකොට ඔයාලට save කරගත්තා. ඔය විදිහට Twitter තියෙනවා නම් Twitter එකේ ඔයාලට ආයි retweet කරලා තව number එකක් ගත්තා. ඉතින් මේ හැම number එකටම winning chance එකක් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට chances තුනක් ගන්න පුළුවන්. එකක් තමයි ඒගොල්ලෝ free දෙන එක. ඊට පස්සේ Facebook එකට share කරලා ආයි Twitter එකට share කරලා chances තුනක් වෙන මේ විදිහට. ඒ වගේම Twitter එක follow කරන්න මතක කරන්න එපා. ඒකෙන් තමයි winner announce කරන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි iPhone 15 giveaway එකට ඕගොල්ලෝ join වෙන්නේ. ඉතින් මම හිතනවා screen record එක බලනවා දැන් ඔයගොල්ලන්ට පැහැදිලි ඇති මම මොකද්ද කතා කළේ කියලා. ඉතින් මේක competition එකක් බොහොම සරලව ඔයාට ඔයාගේ email address එක දෙන්න විතරයි තියෙන්නේ. ඉතින් එහෙම දුන්නාට පස්සේ ඔයාට ඔයා winner කෙනෙක් නම් මේගොල්ලෝ winner announce කරන දවසට මම ආයි කියන්නම්. කලින් පාර වීඩියෝ එකේ කට්ටිය මට comment section එකේ පොඩ්ඩක් සරට කතා කරලා තිබ්බා. මේ බොරුවක් කරන්නේ මෙහෙම 15 දෙන්නේ නැහැ කියලා. හැබැයි මේ වීඩියෝ එකේ මම pin කරපු comment එකක් තියෙනවා බලන්න. අන්තිමට කවුද ජයග්‍රාහකයා කියලා මම pin කරලා තියෙනවා. ඒගොල්ලෝ ජයග්‍රාහකයා announce කළාට පස්සේ. ඉතින් මේ විදිහට මේකේ අනිවාර්යෙන් ජයග්‍රාහකයෙක් දෙනවා. Tenorshare කියලා කියන්නේ reputed company එකක් මේ බොරු company එකක් නෙමෙයි. ඉතින් ඒකින් හින්දා පල්ලා description එකේ තියෙන link එකෙන් competition එකට join වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම මගේ end screen එකේ මම videos දෙකක් දාලා තිනවා. ඒ videos දෙකත් ඔයගොල්ලන්ට ගොඩක් අදගත්තා. ඒකත් බලන්න. තාම subscribe කරගන්න නැති කෙනෙක් නම් channel එකත් subscribe කරගෙන යන්න. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලවට. තවත් මේ වගේ වීඩියෝ එකක් කරගෙන ඉක්මනට වෙන්න.